ආයුබෝවන්, චමින්ද ජයලත් සර්ගේ මොබයිල් රිපෙයාරින් මාස්ටර් ඔන්ලයින් පාඨමාලාවට ඉතාමත් පහසුවෙන් සහ හරියටම සම්බන්ධ වෙන්නේ කොහොමද කියලා බලමු. පළමුවෙන්ම වෙබ් අඩවියේ පහළට ස්ක්‍රෝල් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් පාඨමාලාවේ විස්තර සහ මිල ගණන්. එතන තියෙන Join Class Now කියන බටන් එක ක්ලික් කරන්න. දැන් ඔයාව යොමු කරන්නේ චෙක් අවුට් පිටුවටයි. ඊළඟට Add to Cart button එක ක්ලික් කරන්න. මෙතනදී ඔයාලට හම්බෙනවා චෙක් අවුට් පිටුවේ බිලින් ඩීටේල්ස් කියන කොටස. ඊළඟට තියෙන්නේ ඔයාලගේ නිවැරදි තොරතුරු මේකට ඇතුළත් කරන එක. මෙතන තියෙන බිලින් ඩීටේල්ස් යටතේ ඔයාලගේ ෆස්ට් නේම් එක, ලාස්ට් නේම් එක නිවැරදිව ඇතුළත් කරන්න. මෙතනට ඇතුළත් කරන සියලු තොරතුරු සත්‍ය සහ ඉතාමත් නිවැරදි තොරතුරු වෙන්න ඕන. ඊට පස්සේ ඔයාලගේ ලිපිනය, නගරය, පෝස්ට් කෝඩ් එක, ෆෝන් නම්බර් එක සහ ඊමේල් ඇඩ්‍රස් එක නිවැරදිව ඇතුළත් කරන්න ඕන. මෙතනදි කන්ට්‍රි එක ශ්‍රී ලංකා කියලා මට නම් පෙන්නනවා. ඔයාලට මෙතනින් හදාගන්න පුළුවන් කන්ට්‍රි එක ශ්‍රී ලංකා කියලා වැටිලා නැති වුණොත්. ඊට පස්සේ ඔයාලගේ ලිපිනය, මේ වගේ ෆෝන් නම්බර් එක, ඊමේල් ඇඩ්‍රස් එක ඇතුළත් කරන්න ඕන. ඊමේල් ඇඩ්‍රස් එක ඇතුළත් කරනකොට විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න ඕන දෙයක් තමයි ඊමේල් ඇඩ්‍රස් එක ඔයාලා දැනට පාවිච්චි කරන එකක් වෙන්න ඕන. ඒ වගේම ඒකේ පාස්වර්ඩ් මතක තියෙන්න ඕන. එහෙම නැත්නම් අලුතෙන් ඊමේල් ඇඩ්‍රස් එකක් හදාගන්න ඒක අනිවාර්යයෙන්ම ඉස්සරහට මේකෙදි ඕන වෙනවා. මේකේ තියෙන සියලුම තොරතුරු ඔයාලා ෆිල් කරලා ඉවර වෙලා මෙහෙම පල්ලෙහාට යනකොට ඔයාලට හම්බෙනවා ප්ලේස් ඕඩර් කියලා එකක්. ඒ බටන් එක ක්ලික් කරන්න. හරි. දැන් මේ ඉන්නේ ඕඩර් රිසීව්ඩ් කියන පිටුවේ. එතකොට මෙතන තියෙනවා thank you, your order has been received. ඒ කියන්නේ මම සාර්ථක විදිහට මේක රෙජිස්ටර් වෙලා තියෙනවා. ලියාපදිංචි වෙලා. මෙතන තියෙනවා හයිලයිට් කරලා පෙන්නලා තියෙන ඩීටේල්ස් ටික. මෙතන තියෙන්නේ ඕඩර්ස් නම්බර්, එතකොට ඩේට් එක, සම්පූර්ණ කෝස් එකට ගෙවන්න ඕන ටෝටල් ඇමවුන්ට් එක, කියන්නේ ටෝටල් බැලන්ස් එක, පේමන්ට් මෙතඩ් එක. එතකොට මෙතන තියෙන විශේෂම දේ තමයි ඕඩර්ස් නම්බර් එක. මට හම්බෙලා තියෙන්නේ 258 කියන නම්බර් එක. මේක ඕගොල්ලන්ට බැංක් ට්‍රාන්ස්ෆර් එකකදී බැංක් ට්‍රාන්ස්ෆර් එක කරනකොට අනිවාර්යෙන්ම ඕන වෙනවා. මෙතන පහළ තියෙනවා මෙම පාඨමාලාවට ඇතුළත් වීම සඳහා අදාළ මුදල පහත දක්වා ඇති බැංකු ගිණුමට තැන්පත් කරන්න. එහිදී ඔබගේ ඕඩර් ID එකද සඳහන් කරන්න කියලා තියෙනවා. එතකොට ඒක අනිවාර්යයෙන්ම සඳහන් කරන්න ඕන. හරි. මෙතන තියෙනවා our bank details. එතකොට මෙතන GKC Jayalath bank එක සම්පත් බැංක් එකක් තමයි මෙතන පෙන්වන්නේ ඇකවුන්ට් නම්බර් එක. එතකොට බ්‍රාන්ච් එක ගාල්ල. එතකොට මෙතන සම්පූර්ණ විස්තර පැහැදිලිව ඇතුළත් කරලා තියෙනවා. ඔයාලා මෙතනදී ඔන්ලයින් ට්‍රාන්ස්ෆර් එකක් නම් කරන්නේ, ඔයාලගේ ෆෝන් එකෙන් ඔන්ලයින් ට්‍රාන්ස්ෆර් එකක් කරනවා නම් බැංක් ඩීටේල්ස් වලට ට්‍රාන්ස්ෆර් ඩිස්ක්‍රිප්ෂන් එකට අනිවාර්යයෙන්ම මේ ඔයාලගේ ඕඩර්ස් නම්බර් එක ඇතුළත් කරන්න ඕන. එතකොට ඔයාලා ට්‍රාන්ස්ෆර් එක කරාට පස්සේ අපිට හම්බෙනවා ඔයාලගේ ඕඩර් නම්බර් එකත් එක්ක තමයි ට්‍රාන්ස්ෆර් එක එන්නේ. එතකොට ඔයාලා බැංක් එකකින් ට්‍රාන්ස්ෆර් එකක් කරනවා නම් ඔයාලට හම්බෙනවා රිසිප්ට් එකක්. ඒ රිසිප්ට් එකත් එක්ක ඔයාලට දෙන මේ මෙතන පෙන්නලා තියෙන දැන් මට හම්බුණා වගේම ඔයාලටත් වෙනම ඕඩර්ස් නම්බර් එකක් හම්බ වෙනවා. එතකොට ඒ ඕඩර්ස් නම්බර් එකත් එක්ක අර රිසිප්ට් පත ඔයාලා ෆොටෝ එකක් අරගෙන ඒක WhatsApp කරන්න ඕන 077 35 35 995 කියන නම්බර් එකට. මේකට WhatsApp කරලා ඔයාලට පුළුවන් සාර්ථක විදියට පාඨමාලාවට සම්බන්ධ වෙන්න. ඉන්පසු පාඨමාලාවට සම්බන්ධ වෙලා සාර්ථකව පාඨමාලාව සම්පූර්ණ කරන්න පුළුවන්. ස්තුතියි..